අද මම කතා කරන්න යන්නේ ඇප් එකක් ගැන. ඉතින් මේ ඇප් එකට හැකියාව තියෙනවා අපිට අවශ්‍ය වෙලාවට අවශ්‍ය දිනේට ඔයාගේ යාළුවෙක්ට එහෙමත් නැතිනම් ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට ඔයාගේ නෑදෑයෙකුට හරි මැසේජ් එකක් යවන්න. ඉතින් විශේෂයෙන් අපි බර්ත්ඩේ එකට එහෙම නැත්නම් මොකක් හරි විශේෂ දිනයකට අපි යාළුවන්ට ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට අනිවාර්යෙන් මැසේජ් එකක් යවනවා. විශේෂයෙන් බර්ත්ඩේ එකක් කියලා හිතන්න. බර්ත්ඩේ එකට කොහමද අපි විශ් කරනවනේ. ඉතින් ඔයාට අවශ්‍ය වෙනවා අපි දැන් බර්ත්ඩේ එක තියම ඔන්න හෙට රාත් 12 වෙද්දිම ඔයාට මැසේජ් එක යවන්න ඕනේ ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට. ඉතින් ඇත්තටම රාත් 12 වෙනකන් ඔයාට ඇහැරගෙන ඉන්න බෑ. මොකක් හරි වැඩක් කළා ඔයා නිදිමතයි කියලා හිතන්න. නමුත් මම අද මේ කතා කරන්න යන ඇප් එක හරහා පුළුවන් ෂෙඩියුල් කරලා මැසේජ් එකක් හරි වෙලාවටම එයාගේ ෆෝන් එකට ඔයාගේ ෆෝන් එකෙන් යවන්න. WhatsApp හරහා වෙන්න පුළුවන්, normal message එකක් වෙන්න පුළුවන්, යවන්න පුළුවන්. ඉතින් මේ ඇප් එකේ තව වැඩ ගොඩක් තියෙනවා. අපි ඇප් එකට ගිහිල්ලාම කතා කරමු. ඉතින් මෙන්න මේ විදිහට ඇප් එක ඕපන් කරගන්නවා. ඇප් එකේ නම තමයි skedit කියන්නේ. ඉතින් ඇප් එක ඕපන් කරපු ගමන්ම අපිට ඉස්සලාම sign in වෙන්න වෙනවා. මේකට ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි අපේ Facebook එක හරහා. එහෙමත් නැතිනම් මේ skedit කියන ඇප් එක තුල account එකක් හදලා අපිට පුළුවන් sign in වෙන්න. මම Facebook එක හරහා මේ skedit කියන ඇප් එකට මෙන්න මේ විදිහට sign in වෙනවා. first time පල්ලෙහා තියෙනවා කොටුවක්. මේකට එහෙම ටච් කරලා පස්සේ හරියක් වැටෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා sign in with Facebook කියලා. මෙතන එකපාරට ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාගේ Facebook app එක හරහා connect වෙලා මෙතනට sign in වෙනවා මේ skedit කියන app එක හරහා. app එකේ home එකේ තමයි දැන් අපි ඉන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා WhatsApp, SMS, email, call, Facebook. මෙහෙම කීපයක්ම තියෙනවා. ඉතින් ඔයාලට WhatsApp එකෙන් ඔයාගේ යාළුවෙක්ට එහෙම නැත්නම් ඔයාගේ මැසේජ්, ඒ කියන්නේ normal messages වලින් ඔයාගේ යාළුවෙක්ට email එකක්, call එකක් මම ඉස්සලාම ඔයාලට පෙන්නන්නම් මේ app එක කොහොමද වැඩ කරන්නේ කියලා. මම ඒකට කරන්න යන්නේ මගේ යාළුවෙක්ට මම යවනවා message එකක් WhatsApp එක හරහා මම schedule කරනවා. දැන් වෙලාව ඇවිල්ලා 11:48යි. ඉතින් මම විනාඩියක් දෙකක් වගේ තියලා මැසේජ් එකක් ෂෙඩියුල් කරලා පෙන්නනවා. ඔයාට ඉස්සරහට අවුරුදු 2කට 3කට උනත් ඒ කියන්නේ ඉස්සරහට යන්න තියෙන මැසේජ් එකක් උනත් දැයටමත් ෂෙඩියුල් කරන්න පුළුවන්. ඉතින් මම WhatsApp එක තෝරගන්නම්. ඔයාට ඕනනම් මෙතන SMS කියලා තියෙනවා. ඒකත් තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් email කියලා තියෙනවා. ඒකත් තෝරගන්න පුළුවන්. මම මේ විදිහට WhatsApp එක ක්ලික් කරනවා. මෙන්න මෙතනින් enable accessibility කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ skedit කියන app එක downloaded services වල ඒක ක්ලික් කරලා මෙතනින් මේ විදිහට enable කරගන්න. ඊට පස්සේ ආයෙත් ඔයාගේ app එකට back වෙන්න. back වුණාට පස්සේ ඔන්න දැන් ඉන්නේ ඔයාගේ මේක හැම වෙලාවෙම කරන්න අවශ්‍ය නැහැ. එකපාරක් කරාට පස්සේ මේ permission ඉල්ලයි ඒව දෙන්න. නිතර කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මම මෙතන ආයෙ back කරගන්න ඔයාලට පෙන්නන්න. මම ඕන්න WhatsApp එක හරහා ක්ලික් කරා. ඊට පස්සේ උඩින්ම අපිට අපේ යාළුවෙක්ව තෝරන්න වෙනවා. මම මෙන්න මේ විදිහට යාළුවෙක් මේ විදිහට සිලෙක්ට් කරගත්තා. පහලින් ඊට පස්සේ මෙන්න මෙතන අපේ මැසේජ් එක ටයිප් කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට මැසේජ් එකක් ටයිප් කරගන්නවා. ඔන්න මැසේජ් එක ටයිප් කරගෙන ඉවරයි. ඒ විතරක් නෙමෙයි අපිට ඕනම් මෙතනට තව emojis වගේ එක දේවල් ඇඩ් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එකක්. එහෙමත් නැතිනම් අපි WhatsApp එක හරහා යවනවනේ ඔඩියෝ යවනවා, තව වීඩියෝ යවනවා, ෆොටෝස් යවනවා. ඒ දේවල් මෙන්න මේක හරහා මේ මැසේජ් එකට සම්බන්ධ කරන්න පුළුවන්. මෙතනින් ඔයාට ඔයාගේ කැමරා එක හරහාම ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ගැලරි එකෙන් ගිහිල්ලා ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මියුසික් එකක් යවන්න පුළුවන්. කැමති එකක් ඔයාට යවන්න පුළුවන්. පහලින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා ෂෙඩියුල් කියලා තියෙනවා. ඒක ඉස්සරහින් ඩේට් එකකුයි ටයිම් එකකුයි තියෙනවා. ඒයි තියෙන්නේ අපේ මේ මැසේජ් එක යන්න ඕන වෙලාව. එයාට යවන්න ඕන වෙලාව තමයි තියෙන්නේ. මෙන්න මෙතන තියෙන ඩේට් එක මම අද දිනේම දෙනවා. දැන් ඔයාලට මම මැසේජ් එක යවලා පෙන්නන්නම්. එයාට ෂෙඩියුල් කරලා මෙතන තියෙන්නේ 28 වෙනිදාට ජූනි මාසේ 2019. ඊට පස්සේ මෙතන ටයිම් එකක් සිලෙක්ට් කරන්න කියනවා. දැන් මගේ ෆෝන් එකේ වෙලාව ඇවිල්ලා 11:51යි. මම මෙතන මැසේජ් එක දෙනවා 11:53ට වගේ ටයිම් එකක් දෙනවා. මොකද ඔයාලට පෙන්වන්න ඕන හින්දා. ඔන්න 53ට මම ටයිම් එක සෙට් කරලා ඕකේ කරා. ඕකේ කරාට පස්සේ ඔයාලට තවත් රිපීට් ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් පහලින්. ඉතින් මේක හරහා පුළුවන් මේ මැසේජ් එක ඔයාට දවස් ගානේ එහෙම නැත්නම් සතියකට සැරයක් එහෙම නැත්නම් මාසයකට සැරයක් එහෙම නැත්නම් අවුරුද්දකට සැරයක් යවන්න. විශේෂයෙන් ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට ඔයා හැමදාම උදේට good morning කියලා මැසේජ් එකක් යවන්න අවශ්‍ය නැහැ. මේ විදිහට කරලා තිබොත් හැමදාම අපේ ෆෝන් එක ඔටෝමැටික් good morning කියන මැසේජ් එක එයාට යන විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් අපිට අමතක වෙන්නේ නැහැ. ආයේ අමතක වුණා කියලා worry වෙන්න අවශ්‍ය නැහැ.
අපිට යවන්න ඕනේ හැමදාම උදේ 6ට. ඉතින් හැමදාම උදේ 6ට ඩේලි කියලා මෙතනින් දුන්නොත් හැමදාම උදේ 6ට මැසේජ් එකක් යනවා. ඔයා මෙතනට දාන මැසේජ් එක. ඊට පස්සේ පහලින් මේ වගේ ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ask me before sending. ඒ කියන්නේ මැසේජ් එක යවන්න කලින් ඔයාගෙන් අවසර ගන්නද කියලා අහන්නේ. ඒක අවශ්‍ය නැහැ. එහෙම දුන්නොත් අනිවාර්යයෙන්ම මැසේජ් එක යන්න හදද්දිම ඔයාගෙන් අහනවා යවන්නද කියලා. අහලා තමයි ඒක යවන්න පුළුවන් වෙන්නේ. ඉතින් පහලින් කියලා තියෙනවා මෙයාලා කියනවා අපි අපේ ස්ක්‍රීන් එකට කියන්නේ පින් එකක් හරි පැටර්න් එකක් හරි දාලා ලොක් එකක් දාලා තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම ඉවත් කරන්න කියනවා මේ දේ වැඩ කරන්න. ඊට පස්සේ බැටරි සේව එහෙම නැත්නම් data සේව හරි මොනවා හරි එකක් ඔයා enable කරලා on කරලා තියෙනවා ඔයාගේ ෆෝන් එකේ ඒවත් ඉවත් කරන්න කියනවා මේක වැඩ කරන්න. ඉතින් මගේ ෆෝන් එකේ දැන් ඒවා මුකුත් දාලා නැහැ. ඒක හින්දා ගැටලුවක් වෙන්නේ නැහැ. ඔන්න මම මෙතන ෂෙඩියුල් කරේ හරියටම 11:52ට ටයිම් එක පහ වුණා. මම මෙතනට දෙනවා 11:55 කියලා ටයිම් එක දීලා ඕකේ කරලා මෙන්න මෙතනින් ඩන් කරනවා මෙන්න මේ විදියට. මේක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔන්න දැන් ෂෙඩියුල් එක වැටලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp කියන එකට යටින් one message schedule කියලා තියෙනවා. දැන් වෙලාව 11:54යි මම තිබ්බේ 11:55ට තමයි මැසේජ් එක යන්න ඕනේ කියලා. අපි බලමු මැසේජ් එකේ අයිද කියලා. ඔයා මේක ස්ක්‍රීන් එක ලොක් එකක් නැතුව ස්ක්‍රීන් ඔෆ් කරලා තිබුණත් ස්ක්‍රීන් ඔන් එකේ තිබ්බත් මේ මැසේජ් එක අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවට යනවා. ඔයා ෂෙඩියුල් කරලා තිබුණ වෙලාවට දිනේට. ඔන්න මෙතන මේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකක්වත් මොකුත් එහෙම එකක් නෙවෙයි. ඔටෝමැටික් සිලෙක්ට් කරගෙන ඒ මැසේජ් එක එයාට යවන විදිය. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් නම් මම හරියටම 11:55ට තමයි තිබ්බේ. ඉතින් එන්න මැසේජ් එක ගියා ඔටෝමැටික්ම ආයෙත් අපේ හෝම් එකටම ආවා. ඒ වගේම ඔයාලට නොටිෆිකේෂන් එකකුත් ඇවිල්ලා තියෙනවා මැසේජ් එක සාර්ථකව ගියා කියලා. ඒ වගේම මේ ඇප් එකේ හෝම් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා තව පහලින් තියෙනවා Facebook කියලා. ඉතින් මේ Facebook එක හරහා අපිට මොනවද කරන්න පුළුවන්? ඒ ගැන දැන් කියන්න වෙන්නේ මොකද අලුත් අප්ඩේට් එකකින් තමයි මේක වැඩ කරනවා කියලා මෙයාලා කියන්නේ. ඒක හින්දා මේ Facebook එක හරහා මෙයාලා කියනවා පෝස්ට් දාන්න පුළුවන්, තව ෆොටෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්, එක එකව කරන්න පුළුවන් කියලා කියනවා. නමුත් ඒක අපිට කරන්න හැකියාවක් නැහැ. අලුත් අප්ඩේට් එකකින් අනිවාර්යයෙන්ම මේ ඇප් එකේ මේ Facebook කියන ෆීචර් එකත් වැඩ කරයි. එතකොට අපිට ඔටෝමැටික් අපි උදේට හැමදාම good morning කියලා Facebook එකේ පෝස්ට් එකක් දානවා. ඒක නිතර දාන්න අවශ්‍ය නැහැ. අපේ Facebook එකේ හැමදාම උදේට good morning කියලා පෝස්ට් එකක් ඔටෝමැටික් ෂෙඩියුල් කරලා අපිට දාන්න පුළුවන් මේ ඇප් එක හරහා. ඉතින් ඒ වගේම තමයි මෙතන තියෙනවා කෝල් කියලා. මේක හරහා අපිට කෝල් එකක් යවන්න පුළුවන්ද? අනිවාර්යෙන් ඔයා එකක් දැනගන්න කැමති ඇති. ඇත්තටම කෝල් එකක් මෙතනින් කරන්න බෑ. එයාලා කියන්නේ කෝල් එකක් අපි හිතමු අපිට හෙට උදේ 6ට කෙනෙක්ට කෝල් එකක් ගන්න ඕනේ. එතනින් රිමයින්ඩ් කරන එක තමයි මෙන්න මේ ඔප්ෂන් එකෙන් වෙන්නේ. ඉතින් ඔයා දැනගන්න ආස නම් අනිවාර්යෙන් වීඩියෝ එකක් කරන්න ෂෙඩියුල් කරලා අපිට කෝල් යවන්න පුළුවන් ඇප් එකකුත් තියෙනවා. ඒක ගැනත් ඔයාලට දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාලා යන්න. අද මම කතා කරේ skedit කියන ඇප් එක ගැන. ඉතින් ඔයා දන්නවා මොකක්ද මේ ඇප් එකෙන් දැන් වෙන්නේ කියලා. ඔයාට පුළුවන් මේ ඇප් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් කියලා ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් Play Store එකේ කියලා සර්ච් කරන්න skedit කියලා. ඉතින් මේ ඇප් එක ඔයාගේ iPhone එකට රන් නැහැ. Android phone එකට විතරයි අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ අදහස් ඔක්කොම පහලින් කමෙන්ට් කරන්න, වීඩියෝ එක ලයික් කරන්න, subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක බලපුවට ගොඩක්ම ස්තුතියි. ගිහිල්ලා අපි ඉක්මනින්ම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.